අයියා උපන්න. නවතම සර් නම් ගෙඩියක් දෙන්නේ අඹ වීඩියෝ කරමුකෝ. අඩෝ ආතල් එක ගම්බා. එන්න මහා දන්සල මහා දන්සල අඹ දෙනවා. පොඩ්ඩක් ඉන්න කපනකන් අය පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. වාහනේ ගිහලා පොඩ්ඩක් ඉන්න අයියා කපනකන් පොඩ්ඩක් ඉන්න. අර පොඩි ආතල් එකක් දාන්න බං. ලයිව් වීඩියෝ දාන්න ඕන බං පොඩි එකා. පොඩි උන්ට අල්ලන් දෙමු බං ටික. මල්ලි මල්ලි පොඩ්ඩක් ඉන්න කපනකන් පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. හරි පොඩ්ඩක් ඉන්න. එන්න මහා අඹ දන්සල අඹ දන්සල අඹ දන්සලේ. අඹ කීසි අඹ දන්සල අඹ දන්සලේ අඹ කීසි. කොඩියක් වල බං. අඩෝ ඇත්තටම ආතල් දෙමු මං පුංචි. කොඩියක් හදා. මේ ඔක දාපන් දාපන් බිම දාන දාපන් ආතල්. මෙහෙට බලන්න එපා. බිම වෙලා බලන්න කොහොම. ඔය දාන්න. නවත්තමු. අඹ දාන්න අඹ දාන්න අඹ දාන්න මල්ලි පොඩ්ඩක් ඉන්න අඹ ගෙඩියක් දෙනකන් පොඩ්ඩක් ඉන්න කපනවා. මේ බෙදලා කපනවා. මිරිස් දාලා දෝනේ. රුපියල් 10 මාත් එක දෙන්න ඕනේ. මිරිස් දාලා දෝනේ. ඒ මොකද්ද බං කියන්නේ බ්‍රයිට් them on camera කියන්නේ මොකද්ද බං? හැමෝම කැමරා ගැන කියනවා. පාර අපිට නෙමෙයි. අර එන එන මයික් එක නවත්තමු. දන්නේ නෑ උඹලා වරලා උඹලා උඹ සුබ ගිහිල්ලා ආතල් දෙන්න දෙනෙක් ඉන්නවා. උඹ මැදට පැනලා නවත්තපන්. මට ඉතින් කැල්ලක් දෙනව නැත්තම් මට. නෑ නෑ තාම බලන්න. සම්පත් එක්ක. කැල්ලක් දුන්නා නම් අර. ඉතින් මට ඒක ලොක් කරලා අපිට දීපන් ඊට පස්සේ දාන්න අර. නවත්තන්න නවත්තන්න. අර අර පැතුම උඹලගේ අරගෙන යන්නේ. ආතල් අඹ දාන්න. පොලිස් ජීප් එක එනවා පොලිස් ජීප් එක එනවා. පොලිසිය එනවා. අපිට තියෙන හැටි මොකද්ද තියෙන අපිට සල්ලි නෑ දන්සල් දෙන්න. අඹ තමයි තියෙන්නේ. ගය කැඩුවා දුන්නා. යකා වාගේ. අඹ ලයිව් එකක් දාන්නේ. උඹලා පොලිසිය පොලිසිය අඹ ගන්න එන්න එන්න එන්න. අනේ පොලිස් අයියේ එන්න. අර වනපන් පාර වෙනවා. අර වන්න ඉතින් කියලා දුන්නානේ. වහලා කියලා කරන්න ඕනේ. දන්සල දන්සල ලයිව් එක. අපේ අඹ දන්සල. මේ ගහෙන් තමයි ගැලුවේ. ගහ පෙන්නන්න. මටත් කෑල්ලක් දීපන්. ගහට බැඳපන් මුඩි වල. හවසට හවසට බෙලිමල් දන්සල දීම සඳහා අපි මේ හඩ්ඩයක් ගහලා තියෙන්නේ. අඹ මේ බඩ අඹ ගෙඩියක් කපලා දීපන්..